प्रहारेक्षण वलट ऑस्ट्रेलिया पूर्ण सहाय दिवैने प्रथम रूपवाहिनी नालिकावन स्वाधीन रूपवाहिनी सेवे सिय हतलिस्वन उपांदिने अद समरनवा एवेनुवेन विक्रमसिंहपुर प्रधान कार्यालय परिसरेदी सर्वरात्रिक पिरित देशनयक अद रात्रिये पवत्वेनवा ITN ITN හතලිස්වන සංවත්සරය වෙනුවෙන් සැමරුම් වැඩසටහනක් වික්‍රමසිංහපුර ITN ප්‍රධාන කාර්යාල පරිශ්‍රයේදී අද උදැසන පැවැත්වුණා. ඒ ITN මාධ්‍ය ජාලයේ සභාපතිනි තිලක ජයසුන්දර මහත්මියගේ ප්‍රධානත්වයෙන්. අභිමානවත් අවස්ථාවක සාඩම්බර පාර්ශ්වකරුවෙක් විදිහට අද දවසේ ITN මාතාවට 40 වෙනි සංවත්සරයේ සමරන ඇයට අපගේ උණුසුම් සුබපැතුම් පිරිනමනවා. අපි කියන්න ඕනේ රූපවාහිනී කලාවේ මහගෙදර ශ්‍රී ලංකාවට රූපවාහිනිය හඳුන්වා දුන්න ITN මාධ්‍ය ශාලයේ අද වෙන විට 40 වෙනි සංවත්සරයේ සමරනවා. මම හිතනවා ITN මහගෙදර සියලුම දරුවන්ට මේක ඉතාමත්ම අභිමානවත් අවස්ථාවක්. ඒ වගේම සුවහසක් ප්‍රේක්ෂක ජනතාවට අපගේ උත්තමාචාර්ය පිරිනමනවා. එදා පටන් අද දක්වා අපිත් එක්කලා ආමි ගමන් මාර්ගයේ ඔබයි අපේ වැදගත් සම්දිස්ථානේ. ඒ වගේම අපි අමතක කළ යුතු නැහැ ලංකාවට රූපවාහිනී හඳුන්වා දීමේදී පුරෝගාමී මෙහෙවරක් ඉටු කළ ITN මාධ්‍ය ශාලේ නිර්මාතෘ ශාන් වික්‍රමසිංහ මහතා ප්‍රමුඛ ඒ සියලුම දෙනාට සභාපතිවරුන්ට එදා සිට අද දක්වා කටයුතු කරන කාර්ය මණ්ඩලයට මේ සඳහා දායකත්වය ලබා දුන් සියලු දෙනාට මගේ උත්තමාචාරය ඒ වගේම මගේ ගෞරවය සහ ප්‍රණාමය මේ අවස්ථාවේදී පිරිනමනවා. එහෙමනම් ITN මාධ්‍ය ශාලේ හැමදාම තරුණයි එවර්ග්‍රීන් අපි ITN මාධ්‍ය ශාලේට සුබපත් වෙනවා ජය වේවා සියලු දෙනාටම. රාජ්‍ය සේවයේ අවුරුදු 17ක වැඩි කාලයක් රාජකාරී කළා. අවුරුදු 40 පිරෙනකොටම මේ ආයතනයට ඇවිල්ලා සාමාන්‍ය අධිකාරී තනතුරේ රාජකාරී ඉටු කරන්න ලැබීම මම හිතන්නේ පූර්ව කරපු පිනක් වෙන්න පුළුවන්. ඒ පිනෙන් රටදැය වෙනුවෙන් ITN මාධ්‍ය ජාලය ඉටු කරන මෙහෙවර ඉදිරියට ගෙන යන්න මගේ උපරිම දායකත්වය දැනුම සියලුම දේවල් යොමු කරන බව ITN මාධ්‍ය ජාලයේ සෞහෘදයන්ට එකසිතින් ප්‍රකාශ කර සිටිනවා. ශාන් වික්‍රමසිංහ මැතිතුමාගෙන් පස්සේ මේක බාරගත්තේ සොයා संतोषी හතලිස්වන සංවත්සරය වෙනුවෙන් වැඩසටහන් රැසක් ITN ඔස්සේ අද දවසේ පුරා සහෘද ජනතාව වෙත තිරින කිරීමට කටයුතු යොදා තිබෙනවා. තරු දෙවෙතේ පිපෙන සඳේ දුක වැඩලා නොවට අපේ එමෙන්ම නැබු මුහුල් වරින් යුත් වැඩසටහන් රැසක්ද මෙම මාසයේ පුරා ගෙනීමටයි කටයුතු යොදා ඇත්තේ. අද රාත්‍රී 8 සිට පසුදා පහන් වෙනතුරු වික්‍රමසිංහපුර ප්‍රධාන කාර්යාල පරිශ්‍රයේදී සර්ව රාත්‍රික පිරිත් දේශනයේ පැවැත්වීමට නියමිතයි. මහා සංඝයා වහන්සේ 49ක විශේෂෙහි හෙට උදැසන හිල් දානේ පිරිනැමීමට කටයුතු යොදා තිබෙනවා. Hindu කතෝලික ආගමික වැඩසටහන් මීට පෙර සිදු කෙරුණා. 40 වන වියට පා තබන ITN සම්බන්ධයෙන් කලාකරුවන් මෙලෙස අදහස් දැක්වුවා. මුල්ම මම රූපවාහිනී මාධ්‍ය ආවේ ITN නාලිකාවෙන්. මට අද ලොකු සතුටක් මේ 40 වන සංවත්සරයට සහභාගී වීම ලැබීම ගැන මට ආරාධනා කිරීම ගැන ගොඩක් සතුටු වෙනවා. චිරත් කාලයක් මේ වගේම හොඳ වැඩසටහන් කරමින් අපේ ජනතාවට මෙහෙවරක් කරන්නට වාසනාව ලැබෙන්න කියලා. ඉතින් අපිත් එක්ක හැමදාම එකතු වෙලා හිටියා. කලාකරුවන් අමතක කරේනේ හැම වෙලාවෙම. ඉතින් ඒ වෙනුවෙන් බොහොමත්ම ස්තුතියි. වසර 40ක් සමරන මේ අවස්ථාවේදී මගේ හෘදයාංගම සුබපැතුම් ආශිර්වාදේ සව තව චිරාත් කාලයක් මේ නාලිකාව ඉතාමත් දියුණුවෙන් දියුණුවටපත් වෙලා අපේ රටට අපේ ශ්‍රී ලාංකිකයන්ට මහඟු සේවයක් කරන්නට හැකියාව ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා.
අර්ථවත් හරවත් වූ මේ ගමන තවත් බොහෝ කාලයක් මේ ලොව පවතින තාක් මේ නාලිකාව පවතිවා කියලා මම ප්‍රාර්ථනා කරනවා හොඳ වැඩසටහන් සියල්ලක්ම එදා සිට අද දක්වාම ඉදිරියටත් ඔබට අහන්න ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා ITN එකට අවුරුදු 40ක් පිරණ එකට මගේ හදවතින්ම සුබ පතනවා මේ ආව වගේම තව දීර්ඝ කාලයක් වැඳෙන්න වාසනාව ධෛර්ය ශක්තිය ලැබෙන්න කියලා ITN හතලිස් වසරක වගකීම් සහගත වාර්තාකරණයේ සම්බන්ධයෙන් අප තබන සටහනක් දැන් පුරා වසර 40ක් මෙරටේ ජනතාවගේ හදගැස්මට කතා කරපු හදගැස්මේ හඬහපු රූපවාහිනී මහගෙදර ස්වාධීන රූපවාහිනී සේවය සිය 40 වන ජන්ම කඩයිමට පා තබන්න සියල්ල සූදානම් ගෙවුණු වසර 40 මෙන්ම හෙටින් උදාවන නව වසරත් ITN වෙත කඩයිමක් වන්නේ වඩාත් වගකීම් සහගත ජනතා හිතවාදී මාධ්‍ය කලාවක් මෙරටේ ජනී ජනයාට සමීප කරවීම පවතින මාධ්‍ය සංස්කෘතිය තුළ අසීරු වන වෙවිනි 1979 අප්‍රේල් මාසයේ 13 වෙනිදා අගමැති රනිල් වික්‍රමසිංහගේ සොහොයුරු ෂාන් වික්‍රමසිංහ ස්වාධීන රූපවාහිනිය සේවය පෞද්ගලික නාලිකාවක් ලෙස ආරම්භ කරන්නේ එතෙක් යුරෝපයේ ඇතුළු ලොව සීමිත රටවල් කිහිපයකට පමණක් සීමා වූ රූපවාහිනී තාක්ෂණය ලංකාවේ ජනතාවට සමීප කරවීමේ අරමුණෙනි 1979 ජූනි 5 වෙනිදා එවකට ජනාධිපති ජේ.ආර්.ගේ රජය විසින් එම පෞද්ගලික නාලිකාව රාජ්‍යකරණයට පත් කරගන්නේ වඩාත් ජනතා හිතවාදී රූපවාහිනී කලාවක් මනා සංයමයකින් හා වගකීමෙන් යුතුව ජනතාව වෙත සමීප කරවීමේ අරමුණෙනි මේ පණිවිඩ අපි යවන්නේ රූප වශයෙන් ශබ්ද වශයෙන් මේ මාර්ගයෙන් අපිට පුළුවනි හැම නගරකම හැම ගමටම හැම නිවසකටම හැම මිනිස්සෙකුටම පණිවිඩ සංදේශ ප්‍රවෘත්ති යවන්න එහෙම යවන අවස්ථාවවලදී අපිට පුළුවන් ප්‍රවෘත්ති නාට්‍ය ක්‍රීඩා අධ්‍යාපනය ඕනෑම කරුණක් ප්‍රකාශ කරා මම කැමති අධ්‍යක්ෂ මණ්ඩලයට මතක් කරන්න මොන සංදේශය මොන පණිවිඩ මොන ප්‍රවෘත්ති ප්‍රකාශ කෙරුවත් කරුණා කොල්ලා හැමතිස්සෙම නිතරම සත්‍ය ප්‍රකාශ කරන්න සත්‍යෙන් පිට කිසිම ප්‍රකාශයක් නොකරන්න යම් දවසක මේ රූපවාහිනී ක්‍රමය මාධ්‍යය සැලකිලිමට පිළිගත්තොත් සත්‍යවාහිනී හැටියට එදාට මම බොහෝම සන්තෝෂ වෙනවා එතෙක් මෙතෙක් කාලය තුල ITN නාලිකාව තමන් වෙත පැවරූ ඒ මහඟු මෙහෙවර කිසිඳු අඩුවක් නොමැතිව ඉටු කරමින් සියලු නාලිකාවලට පූර්වාදර්ශයන් ක්‍රියාත්මක වෙමින් පවතී. 1979 සිට මේ දක්වා ලංකාවේ බොහෝ පෞද්ගලික නාලිකා ඇතියෝද විවිධ සදාචාර විරෝධී මාර්ග හරහා අත්කර ගන්නා මුදල් වලින් මාධ්‍ය සැණකෙළි නිර්මාණය කරමින් ප්‍රමිතියෙන් තොර මාධ්‍ය කලාවක් රටට හඳුන්වා දුන්නද ඒවායේ පසුපස දුවන්නන් වාලේ නොදුවා සිය ආත්ම අභිමානය තහවුරු කර ගැනීමට ITN සමත්ව සිටි විදේශීය සීනි බෝල ටෙලි නාට්‍ය විකාශය කරමින් එම නාට්‍ය නරඹනවාට විවිධ වරප්‍රසාද ලබා දෙමින් රේටින් වැඩි කර ගැනීමට දතකන මාධ්‍ය නාලිකා අතර අදටත් ප්‍රමිතියෙන් යුත් දේශීය ටෙලි නාට්‍ය විකාශය වන්නේ ITN රූපවාහිනී මහගෙදරය එසේම නිවේදනයේ යයි පවසා ගන්නා කච කච මාධ්‍ය වාග් විලාශය සහිත වැඩසටහන් හමුවේ අර්ථවත් බස් වහරක් සහිතව වැඩසටහන් තවමත් ITN සතුය. ඒ ලංකාවේ සංස්කෘතියේ තරම දැන එය නිසි පරිදි අතික්‍රමණය කිරීමේ වගකීම අප සතුවන බැවිනි. එසේම ITN ප්‍රවෘත්ති කලාවද මෙරට අනෙකුත් මාධ්‍යකරුවන්ට ලබා දෙන්නේ වගකීම් සහගත ප්‍රවෘත්ති කලාවයි. විශේෂයෙන්ම මීට දසවසරකට පෙර යුද්ධයේ අවසන් දින කිහිපේ රාජ්‍ය මාධ්‍ය නාලිකාවක ස්වරූපයේද වඩාත් සත්‍යවාදී හා වගකීම් සහගත පුවත් ප්‍රකාශය හුරුවදරගෙන ITN ප්‍රවෘත්ති යුද වාර්තාකරණයේ නියලුණු ආකාරය මතක් කර දීමට කැමැත්තෙමු. එම ක්‍රියාවලියම පසුගිය අප්‍රේල් 21 වෙනිදා පාස්කු ප්‍රහාරයෙන් අනතුරුව ITN ප්‍රවෘත්ති හරහා නැවතත් ජනතාව වෙත සමීප කරවීමට අපට හැකි විය. බෝම්බ ප්‍රහාරයෙන් මියගිය අහිංසක ජනතාවගේ
ලේ ඇට මස් මත සිට සිය රේටින් වැඩි කර ගැනීමට දතකෑ තිරස්චීන මාධ්‍ය සංස්කෘතිය කරපින්නා ගත්තා ප්‍රවෘත්ති විකාශනයේ ඉරහඳ බවට පාරම්බාන සමහර පෞද්ගලික මාධ්‍ය නාලිකා අතරේ සත්‍යවාදී හා වගකීම් සහගත ප්‍රවෘත්ති විකාශයක් විකාශය කරවීමට ITN සමත් විය එසේම එදින සිට මේ දක්වා ගත වී ඇති මසකට අධික කාලය තුල දිවේන පුරා යමින් නෙමින් බුරු බේගල් ඇදබාමින් යලිත් කළු ජූලියක් ඇති කිරීමට උත්සාහ ගන්නා විපක්ෂයේ දේශපාලනයට දරදිය අදින එම නාලිකා රට ගිනි තැබීමට පය පෙරටගෙන සිටියද රජයේ දූරදර්ශී වැඩපිළිවෙල ජනතාව වෙත නොපමාවගෙන යමින් ජනතාවාදී ගිනිදැල් නිවීමට ක්‍රියා කිරීමටද අපට හැකි විය තවමත් රටේ ජනතාව ජනතාවාදී මතභේදයන්ට දක්වන අකමැත්ත හා අපගේ පුවත් කලාවේ ඇති වගකීම් සහගත බව හා සත්‍යවාදී බව හමුවේ යලි යලිත් ජනතා හදවත් තුල ITN ප්‍රවෘත්ති නාමය රඳවා ගැනීමට අපට හැකි විය ඒ හරහා සල්ලි මලු ගණන් විසි කරමින් ප්‍රවෘත්ති කලාවේ අංක එක වීමට දඟලන බොහෝ පෞද්ගලික නාලිකා සමග හරි හරියට රැඳෙමින් අපගේ අනන්‍යතාව රැක ගැනීමට අපට හැකි විය ඒ ගැන මතක් කරන්නේ මහත් අභිමානෙනි ITN Your Family Channel මාසයක් පුරා පැවති රාමසාන් උපවාස සමය අවසන් කරමින් ඉස්ලාම් බැතිමතුන්ගේ ඊදුල් ෆීතර් උත්සවය අද පැවැත්වෙනවා ඉස්ලාමීය දිනදර්ශනයේ නවවන මාසය රාමසාන් මාසයයි මෙම මාසයේ නවසඳ දැකීමත් සමග ලෝක පුරා සිටින ඉස්ලාම් බැතිමතුන් රාමසාන් උපවාසය ආරම්භ කළා රාමසාන් උපවාසයේ නිමාවට පත්වීමත් සමග පළමු සඳ දැකීමෙන් පසු ඊදුල් ෆීතර් රාමසාන් උත්සවය ඉස්ලාම් බැතිමතුන් දැඩි භක්තියෙන් හා ප්‍රීතියෙන් යුතුව සමරනවා ශ්‍රී ලාංකිකයන් නෝම්බි යනුවෙන් හඳුන්වන්නේ මෙම රාමසාන් උපවාස සමයයි දුප්පතුන්ට සහ ඥාතීන්ට දාන පරිත්‍යාග කිරීම සියලු ඉස්ලාම් වරුන්ගේ යුතුයකමක් බවයි කුරාණයේ කියවෙන්නේ ඉස්ලාම් බැතිමතුන් අනුගමනය කළ යුතු ධර්ම කරුණු පහෙන් එකක් ලෙසද එය සැලකෙනවා රාමසාන් උත්සවය වෙනුවෙන් සුබපතමින් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සඳහන් කරන්නේ ලෞකික ආශාවන්ගෙන් ඉවත්ව ආගමික පිළිවෙත් පුරමින් දිලිඳුන් හා අසරණයන් වෙනුවෙන් පරිත්‍යාගයන් සිදු කරමින් ඉස්ලාම් බැතිමතුන් ගත කරන මෙම කාලය සියලු දෙනා අතර සහයෝගයේ වර්ධනයට පදනමක් බවයි ලොව පවතින සියලු දර්ශන හෝ ආගමික ඇදහිලි හමුවන්නේ මිනිස් ශිෂ්ටාචාරයේ දිගු ගමනක් අතරතුරයි අවිශ්වාසය සහ සැකයේ අඳුර දුරු වී සහෝදර මිනිසුන් ලෙස අත්වල් බැඳ ගැනීමට හැකි අනාගතයක් උදා වේවායි ජනාධිපතිතුමා සිය පණිවුඩේ සඳහන් කර තිබෙනවා අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා රාමසාන් උත්සවය වෙනුවෙන් සුබපැතුම් පණිවිඩයක් නිකුත් කරමින් කියා සිටින්නේ ජාති ආගම් ભેදවලින් තොරව ජනතාව එකවන්ව මෞබිම අභිවෘද්ධිය කරා ගෙන යාමට කැපවිය යුතු බවයි ඉස්ලාම් දහම තුල පවතින ආධ්‍යාත්මික හරපද්ධතිය මෙන්ම මානව හා සමාජීය වටිනාකම් මැනවින් හඳුනා ගැනීමට රාමසාන් උත්සවය කදිම අවස්ථාවක් බවයි අග්‍රාමාත්‍යවරයා සඳහන් කරන්නේ විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතාද රාමසාන් උත්සවය වෙනුවෙන් සුබපැතුම් එක් කරනවා ඒ මහතා ප්‍රකාශ කරන්නේ සියලු ජාතීන්ට සහ සියලු ආගම් වලට ගරු කිරීම මෙන්ම තමන් උපන් රටට ආදරය කිරීම වැනි ගුණධම් පුහුණු කිරීමට සැබෑ මුස්ලිම් භක්තිකයන් ක්‍රියා කරන බවයි සියවස් ගණනක් පුරා දේශීය සංස්කෘතියට අනුගත වෙමින් එහි ගෞරවනීය කොටස්කරුවන් ලෙස ඉස්ලාම් බැතිමතුන් ක්‍රියා කළ බව කතානායක කරෝ ජයසූරිය මහතා සඳහන් කරනවා සාමය වෙනුවෙන් කැපවන අතිමහත් බහුතර සහෝදර මුස්ලිම් ජනතාවගේ එකමුතුව බිඳ දැමීමට නොහැකි බවයි රාමසාන් උත්සවයට සුබපතමින් කතානායකවරයා අවධාරණය කරන්නේ පාස්කු ඉරිදා ප්‍රහාරයෙන් පසු රට යලි සාමාන්‍ය තත්ත්වයට පත් කිරීම සඳහා පූර්ණ සහයෝගය ලබා දීමට කටයුතු කරන බව ඔස්ට්‍රේලියා අභ්‍යන්තර කටයුතු පිළිබඳ අමාත්‍ය පීටර් ඩටන් මහතා පවසනවා. අරලියගහ මන්ත්‍රීදී අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා හමු වූ අවස්ථාවේදී ඒ මහතා මේ බව කියා සිටියේ. ඔස්ට්‍රේලියා අභ්‍යන්තර කටයුතු පිළිබඳ අමාත්‍ය පීටර් ඩටන් මහතා අරලීගහ මන්දිරයේදී ඊයේ පස්වරුවේ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා හමු වුණා. ගෝලීය ත්‍රස්තවාදයේ මැඩ පැවැත්වීම සඳහාත් අනවසර සංක්‍රමණික ව්‍යාපාර වැළැක්වීම සම්බන්ධයෙනුත් එහිදී සාකච්ඡා කෙරුණා. ඔස්ට්‍රේලියා අග්‍රාමාත්‍ය ස්කොට් මොරිසන් මහතා වෙත අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා මෙහිදී සිය සුබපැතුම් පිරිනැමුවා.
ශ්‍රී ලංකා අග්‍රාමාත්‍යවරයාට ඕස්ට්‍රේලියාවේ සංචාරයේ කියදෙන මෙන් එරට රජය කළ ආරාධනයද අග්‍රාමාත්‍යවරයා බාරගත්තා. ශ්‍රී ලංකාවේ ඕස්ට්‍රේලියා මහ කොමසාරිස් ඩේවිඩ් හොලි මහතා ඇතුළු නිලධාරීන් පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. රටේ ජනතාවට යම් අගතියක් සිදු වෙත්නම් ඒ පිළිබඳ දැනගැනීමට ඔවුන්ට අයිතියක් ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී ෆීල්ඩ් මාර්ෂල් සරත් ෆොන්සේකා මහතා පවසනවා. තේරීම් කාරක සභාව සම්බන්ධයෙන් ඇතැම් දේශපාලනඥයන් ගෙන යන වැරදි මතවාද සම්බන්ධයෙන් අදහස් දක්වමින් ඒ මහතා මේ බව කියා සිටියා. රටේ ජනතාවට වෙච්ච අගතියක් රටේ ආරක්ෂාවට හානිකර සිද්ධයක් සිද්ධ වුණාම ඒක සිද්ධ වුණ ආකාරය මොකක්ද කියන එක ජනතාව දැනුවත් කිරීම බුද්ධි තොරතුරු එලි කිරීමක් නෙවෙයි. මොකද ජනතාවට අනිවාර්යයෙන්ම අයිතියක් තියෙනවා. එවැනි දෙයක් වුණාම ඒකට වගකීම කවුද, කාගේ නොසලකිල්ලෙන්ද මේක සිද්ධ වුනේ, යම් යම් අඩුපාඩු තිබිලා තියෙනවද, ඒවා වෙනුවෙන් ක්‍රියා කළ යුතු උදවිය ඒ රාජකාරී පැහැරලා තියෙනවද, ඒවා දැනගැනීමේ අයිතියක් තියෙනවා ජනතාවට. ඒකන්ද ඒක කතා කිරීම හෝ ඒක ගැන ජනතාව දැනුවත් වීම මාධ්‍ය හරහා වෙන්න පුළුවන්, වෙන මාර්ගයකින් වෙන්න පුළුවන්. ඒක බුද්ධි තොරතුරක් එලි කිරීමක් හැටියට අපට සලකන්න බෑ. ජාතික රහස් එලි කරනවා කියලා වැරදි මතයක් ගොඩ නැගිය යුතු නැහැ. එහෙම කියන්නේ මේ දේවල් ගැන දැනුමක් නැති කට්ටිය. සමහරු හිතනවා සුවක්කුවක් ගත්තාම සුවක්කුවෙන් කොච්චර දුර වෙඩි තියන්න පුළුවන්ද කියලා කිව්වොත් ඒක බුද්ධි තොරතුරක් කියලා. නමුත් එහෙම කියන්නේ ඒගොල්ලෝ ඒවා ගැන දන්නේ නැති හින්දා. සමහර වචනාලගෙන අර බණ්ඩා නගරයට ගියා වගේ සමහරු ජීවිතේට අහලා නැති වචන මෙතන කියවුණා. දැන් එදා අයිස් ඔන්ලි කියන වචනේ කියවුණා. සමහරලාට පටලා ගත්ත මිනිස්සුටවත් දන්නේ නැහැ මේක අර අයිස් ඔන්ලි නෝ සෝඩා කියලා කිව්වගේ කියලා ඉවත් දන්නේ නැහැ. එතන කතා කරේ ඒ අයිස් ගැන නෙමෙයි, මේ ඇස් දෙක ගැන. ඒ අයිස් ඔන්ලි කියන වචනය අපේ හමුදාවේ විතරක් පාවිච්චි කරන වචනයක් නෙමෙයි. අපේ පොලිසිය පමණක් පාවිච්චි කරන වචනයක් නෙමෙයි. ඒක ලෝකයේ හැම හමුදාවලම පාවිච්චි කරනවා. ලෝකයේ හැම පොලිසියම පාවිච්චි කරනවා. බුද්ධියංශ පමණක් පාවිච්චි කරන වචනෙකුත් නෙමෙයි. ඒක අන්ද අයිස් ඔන්ලි කියන වචනේ කිව්වා කියලා මම දැක්කා හතර පහ දෙනෙක් ඒක පටලවාගෙන දඟල්නවා. ඒගොල්ලෝ හිතුවේ මං හිතන්නේ මේ අයිස් ඔන්ලි නෝ සෝඩා කියලා කිව්වා කියලා තමයි ඒගොල්ලන්ට මං හිතන්නේ. ප්‍රශ්නය ආවේ. නමුත් ඒක බුද්ධියංශ පාවිච්චි කරන විශේෂ වචනයක් නෙමෙයි. ඒ පොදුවේ පාවිච්චි කරන වචන තියෙනවා. රෙස්ට්‍රික්ටඩ් කියලා වචනයක් පාවිච්චි කරනවා. සීමාන්විතයි කියලා. ඒක අපි අපේ ලියුම් වලට දානවා වගේම අනිත් හමුදා සමහර ත්‍රස්තවාදීනුත් දානවා ඒගොල්ලන්ගේ ලියුම් වලට. ඊළඟට සීක්‍රට් කියලා දාන්න පුළුවන්. ඊටත් වඩා රහස් ගත නම් ප්‍රොප් සීක්‍රට් කියලා දානවා. ඒවා අපි විතරක් පාවිච්චි කරන ඒවා නෙමෙයි. මිලෙනියම් සිටි පාවාදීම දේශපාලන අවශ්‍යතාවක් මත ගොතන ලද කතාවක් බවද සරත් ෆොන්සේකා මහතා තේරීම් කාරක සභාව හමුවේ හෙළි කළා. මේ මිලෙනියම් සිටි පාවාදීම කියන එකත් දේශපාලන අවශ්‍යතාවයක් මත හදපු කතාවක්. මිලෙනියම් සිටි පාවාදීම කියන එකත් මම ওই මිලෙනියම් සිටි සිද්ධිය වෙනකොට මම යාපනයේ ආඥාපති හැටියට හිටියේ. ඇත්ත වශයෙන්ම ඒ මිලෙනියම් සිටි එකේ තිබුණ සංගුණ ස්ථානයේ ඒ නිවසේ ඒ හිටපු කණ්ඩායමක් හිටියා. බුද්ධියංශ කණ්ඩායමක් තමයි. නමුත් ඒගොල්ලෝ අහුණාට පස්සේ ප්‍රසිද්ධියක් දුන්නා. මේගොල්ලෝ තමයි දුර දිගු විහිදුම් කරේ LTT ත්‍රස්තවාදීන්ට පහර දුන්නා. ඒ වගේ බොරු කතා මවලා පෙන්නුවා. ඒ කාලේ වෙනකොට ඇත්තටම දුර දිගු විහිදුම් කරේ අපේ විශේෂ බලකාය විතරයි. දුර දිග මෙහෙයුම් මේ කාලේ වෙනකොට එක මෙහෙයුමයි සාර්ථකව කළ තුණු විශේෂ බලකාය මුලතිව් කැලේ එක මෙහෙයුමක් කළ තිබුණා. ඔය ගෙදර හිටපු ඒ බුද්ධ්‍යංශයට දුර දිග මෙහෙයුම් තියා එතන හිටිය බාරව හිටපු එක්කෙනා සාජන් කෙනෙක් හිටියේ. ඒ පුද්ගලයා මම හතරවෙනි ලංකා පාබල හමුදා යනදෙන් නිලධාරී ඉන්නකොට මගේ යටතේ හිටපු කෝප්‍රල් කෙනෙක් ක්ලාක් කෙනෙක්. ඔය අංශයේ බාරව ඉන්නකොටත් එයා මං හිතන්නේ ලිපිකරුවඩක් වැඩක් කරන්න ඇති. හොඳට බඩ අඟල් 48ක් 50ක් තියෙන කෙනෙක්. දුර දුර ඉහදුන් තියා පඩි තට්ටු දෙකක් තුනක් පඩි පෙළක්වත් නැගින්න බැරි මිනිහෙක්. ඒ වගේ කට්ටියත් එක්ක එවැනි විහිදුම් වලට ගියා. එවැනි බුද්ධිංශ නිලධාරීන් ගේ නම් ගම් එළියට ආව. ඒගොල්ලෝ පාවා දුන්නා කියලා දේශපාලන අවශ්‍යතාවයට ඒ වෙලාවේ හැදුවා කතාවක්. ඊට අමතරව ඒගොල්ලෝ ගාව තිබුණා යුද ටැංකි ප්‍රහාර කවි තිබුණා. ඊළඟට ක්ලේමෝ බෝම්බ කියලා තියෙනවා අර වයර් වලින් හරි එහෙම නැත්නම් දුරස්ත පාලක මදීන් මූනිස්සන් ගොඩක් දාලා ඈත තියලා පුපුරවන බෝම්බ. ඒ වගේ වත් ඇත්තටම කොළඹේ ඉන්න සේෆ් හවුස් එකේ ඉන්න බුද්ධිංශ කට්ටියකට ඒ වගේ අවියවුද තියා ගැනීමට කිසි අවශ්‍යතාවයක් නැහැ. ඒ කැලෑවලට යන දුරදිග විහිදුම් කට්ටිය ඒගොල්ලෝ යාවි පාවිච්චි කරනවා. නමුත් ඒව කවදාවත් ක්‍රියාන්විත ප්‍රදේශයෙන් කොළඹට ගේන්නේ නැහැ. විශේෂ බලකාය ඒවා පාවිච්චි කරාම ඒවා ආපහු එනකොට අනුරාධපුරේ හරි වවුනියාවේ හරි තියලා තමයි එන්නේ. ඒතකොට මේ ස්ථානයේ අවියවුද තිබුණා. එතන ඇත්තටම මටත් සැකයක් තිබුණා මේ කට්ටිය මොනවද මෙතන කරේ මේ අවියවුදත් එක්ක. ඒක හන්දේ මිලේනියම් සිටි කතාවත් ඒ වෙලේ තිබුණ දේශපාලන වෙනසත් එක්ක 2002න් පස්සේ එයා ආණ්ඩුව හදාගත්තා. කලින් තිබුණ ආණ්ඩුවට මඩ ගහන්න. ඒතකොට මේවත් ඒ විදිහටම පටලලා ඒ මාර්ගෙම ගෙනියන්න හදන එකෙන් තේරෙනවා මේ දේශපාලන වාසි ගන්න හදන කතා තමයි මහජනයාණෝ මගහැරලා දේශපාලන කතාවක් හදලා නැවත වරක් මිලේනියම් සිටි පාවා දීමක් වගේ පාවාදීමක් වුණා කියලා අර කතාව ගොතල හැදුවා වගේම නැවතත් ඒ පිරිසම නැවතත් කතාවක් ගොතල හදන්න හද. ඒ සමගින් ITN දිවාපුවක් අවසන් වෙනවා. ඔබට සුබ දවසක්. www.itnnews.lk